Hi guys, welcome back to my YouTube channel. එහෙනම් අපි යමු ව්‍යංජන 40ක් එක්ක රයිස් ඇන්ඩ් කරි කන්න. අපේ channel එකේ නම මතකයිනේ, වීකෙන්ඩ් ව්ලොග්. ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරන්න. මේ ප්ලේස් එක තියෙන්නේ අතුරුගිරියේ. අතුරුගිරියේ ටවුන් එකේමයි තියෙන්නේ. නම තමයි රස අමාව. රුපියල් 400ට ව්‍යංජන 40ක් හම්බ වෙනවා. ඔයාට තෝරගෙන කන්න පුළුවන් ඕනම එකක් මෙතනින්. රුපියල් 400යි වෙන්නේ එළවලු කෑම එක. මෙතන චිකන්, පෝක්, ෆිෂ්, ඉස්සෝ, දැල්ලෝ ඕනම දෙයක් තියෙනවා. ඔයාට ඕන විදිහට කස්ටමයිස් කරලා ඔයාගේ ප්ලේට් එක හදාගන්න පුළුවන්. මෙතන ඉන්ටීරියර් එකත් මාරම අමුතු විදිහට හදලා තියෙන්නේ. නිකන් කැලේකට ගියා වගේ වයිබ් එකක් තියෙන්නේ. හැම තැනම ගස් වවල කැලේකට ගිහිල්ලා කනවා වගේ ෆීලින් එකක් ගයිස් එන්නේ. ඔයාලත් අනිවාර්යයෙන්ම මෙතනට ගිහිල්ලා ට්‍රයි කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයාලටත් වෙනසක් දැනේ. රිලැක්ස් එකේ කන්න පුළුවන්, කිසිම කරදරයක් නෑ. හැබැයි සෑහෙන්න සෙනඟක් මෙතනට එනවා වීකෙන්ඩ් එකේ නම්. අපේ මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා ෂෙයා කරලා යාළුවන්ටත් කියන්න. අපේ චැනල් එකේ නම වීකෙන්ඩ් ව්ලොග්. එහෙනම් දැන් ඉස්සරහට වීඩියෝ එකේ තියෙන්නේ රස බලන වෙලාව තමයි ගයිස්. බලමු ඉතින් කොහොමද මේ මීල් එකේ තත්ත්වය කියලා. කෑම ජාති ගොඩාක් තියෙනවා. මේක ඉස්ස, මේක චිකන්. දැන් කන්න තියෙන්නේ. රහයිද? ඉස්ස තියෙනවා, කොළ තියෙනවා, පපඩම් තියෙනවා, මාළු මිරිස් තියෙනවා, පොළොස් තියෙනවා. පපඩම හොඳයිද කියලා බලමු. හොඳයි. කෑම එකේ පෙනුම නම් හොඳයි. තාම කන්න නෑ මට. නෑ රහයි. මේ තියෙන්නේ කෑම එක. ලස්සන පාටට තියෙන්නට. හතු රහයි ඒක. හොයාගත්තනේ. චුට්ටයි ඒක මේ ලෙවල් එකක් වගේ නේ. ඔව්. චුට්ටයි දාලා තියෙන්නේ. ඔන්න එහෙනම් අපි කන්න යන්නේ. රහයි. මිරිස් කන්නත් තියෙනවා. රුපියල් 800 ඉස්සෝ කෑම එක. චිකන් කෑම එක නම් රුපියල් 700 පමණයි. හොඳයි. ව්‍යංජන වර්ග හතරකින් හතරයි බෙදාගන්න. 100ක් විතර තියෙනවා. පොළොස් ටිකක් කානවා. හොඳයි. බඩ පිරවද? ආ? බඩ පිරවද? ඔව්. එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි. වීකෙන්ඩ් ව්ලොග්..